ගවේෂණය අද අපි නැවත වාරයක් කතා කරන්න යන්නේ අනවතප්ත විල සම්බන්ධව. අපගේ අධ්‍යයනය හරහා තහවුරු කරගත් නවතම තොරතුරුත් අද වැඩසටහන හරහා ඔබ වෙත ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. අනවතප්ත විල හා එයින් ඇරඹුණු සිව්මහා ගංගාවන් පිළිබඳ පැහැදිලි හෝඩුවාවක් මෙතෙක් ඉන්දියාවෙන් සොයාගෙන නැති බව මීට කලින් ඉදිරිපත් කරපු වැඩසටහන් තුළින් ඔබ දැනුවත් කළා. ඒ සම්බන්ධ වූ සඳහනක් ශ්‍රී ලංකාවේ සේවය කළ බ්‍රිතාන්‍ය මෙතෝදිස්ත මිෂනාරිවරයෙකු ඒ කියන්නේ ධර්මදේශකයෙකු වූ රොබර්ට් ස්පෙන්ස් හාඩි විසින් වර්ෂ 1863 දී රචනා කරන ලද The Sacred Books of Buddhists නැමැති පොතෙහි 92 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. It is certain that there is no lake in any accessible part of the whole range from which all the four great rivers can take their rise, nor any that has four rivers running round it. ඒ අනුව ඉන්දියාවේ අනෝතත්ත විල නොමැති බවට සහතික කොට ඇති අතර අනෝතප්ත විලෙන් ඇරඹුණු සිව්මහා ගංගාවන්ද ඉන්දියාවේදී හමු නොවූ බව අපට වටහා ගන්න පුළුවන්. නමුත් මහා පරාක්‍රමබාහු රජතුමාගේ රාජ්‍ය කාලය තුලදී නෂ්ටාවශේෂ වූ වැව් හා වාරිමාර්ග ප්‍රතිසංස්කරණය කළ බවත් ඒ වන විට ප්‍රතිසංස්කරණය කළ යුතු මට්ටමක පැවති අනෝතත්ත විලෙන් ආරම්භ වුණු ඇලමාර්ගද එතුමා විසින් ප්‍රතිසංස්කරණය කරන ලද බවත් මහාවංශයේ සඳහන් වෙනවා. ඒ බව මහාවංශයේ මුල් කෘතිය ආධාරයෙන් කිරම විමලජෝති ස්ථවිර විසින් සංස්කරණය කොට පරිවර්තනය කරන ලද මහාවංශය නැමැති ග්‍රන්ථයේ 79 වෙනි පරිච්ඡේදයේ 394 වන පිටුවේ මෙන්න මේ ආකාරයට දැක්වෙනවා. අනෝතත්ත නම් වැවෙන් නික්ම ගියා වූ භාගිරති නම් මාතිකාවක්ද එයින්ම දකුණු දිගට අභිමුඛව නික්ම ගියා වූ මාතිකාවක්ද එයින්ම දකුණු දිගට ඇති මුඛව නික්ම ගියා වූ ආවර්ත ගංගා නම් මාතිකාවක්ද තවද 1963 වර්ෂයේදී නිකුත් කළ රාජකීය ආසියාතික සංගමයේ මෙරටට අදාළ සංග්‍රහයේ අපි සංග්‍රහව නම් කරනවා Journal of the Ceylon Branch of the Royal Asiatic Society කියලා. එම වාර්තාවේ පළ කරපු C.W. නිකලස් මහතා විසින් රචනා කරපු Historical Topography of Ancient and Medieval Ceylon නැමැති වාර්තාවේ 187 වන පිටුවේ පරාක්‍රම සමුද්‍රයට සම්බන්ධ වූ ඇල මාර්ග පිළිබඳ විස්තරයක් මෙන්න මේ ආකාරයට දක්වලා තිබෙනවා. Bhagirathi Canal, which started from Anauthathavapi, Avata Ganga Canal, which flowed south from Anauthathavapi. ඒ අනුව අනෝතප්ත විල පිහිටා තිබී ඇත්තේ මෙරට භූමිය තුල බව අපට වටහා ගන්න පුළුවන්. ඊටත් අමතරව මහාවංශයේ මුල් කෘතිය ආධාරයෙන් කිරම විමලජෝතිස්ස විසින් සංස්කරණය කරලා පරිවර්තනය කරන ලද මහාවංශය නැමැති ග්‍රන්ථයේ 5 වන පරිච්ඡේදයේ 16 වන පිටුවේ මෙන්න මේ ආකාරයට දැක්වෙනවා. ඒ රජානන්ට දෙවියෝ අනෝතත්ත විලෙහි පැන්කත් 8ත් දවසක් පාසා ගෙනාවාහුය. ඒ සඳහනට අනුව ධර්මාශෝක රජතුමාගේ රාජාභිෂේකයෙන් පස්සේ දෙවයන් විසින් අනෝතත්ත විලෙන් ජලකත් 8ක් දිනපතා රැගෙන විත් ඇති බව අපට වටහා ගන්න පුළුවන්. යක්ක දමනය සඳහා මහියංගනයට වැඩීමට ප්‍රථමයෙන් බුදුන් වහන්සේ අනෝතප්ත විල ආශ්‍රිතව ගත කළ බව සඳහන් වෙනවා. ඒ බව මහාවංශයේ මුල් කෘතිය ආධාරයෙන් කිරම විමලජෝතිස්ස විසින් සංස්කරණය කරලා පරිවර්තනය කරන ලද මහාවංශය නැමැති ග්‍රන්ථයේ පළවන පරිච්ඡේදයේ දෙවන පිටුවේ මෙන්න මේ ආකාරයට දැක්වෙනවා. තුරුකුරු දිවයිනෙන් පිණ්ඩපාතය දෙනවුත් අනවතත්ත නම් විල සමීපයෙහිදී වළඳා තෙමේ සවස් වේලෙහි සම්‍යක් සම්බෝධියේ නවවන මස දුරුතුපුර 15ක්හි ලංකාදීපයේ ශුද්ධ කරනු පිණිස ලක්දිවට පැමිණිසේක. මෙම කාරණය රාජකීය ආසියාතික සංගමයේ යුරෝපීය පුස්තකාලයේ ඇති
සිංහලිස් නම්බර් 9 ලෙස නම් කොට ඇති මහා වංශයේ කා ලෙස අංකනය කර ඇති පත්තිරුවේ සඳහන් වන්නේ උතුරු කුරු දිවයින ලෙස නෙමෙයි උත්තර කුරු ලෙස. බුදුන් දවස උත්තර කුරු දීපය හා උතුරු කුරුව ලෙස ප්‍රදේශ දෙකක් පැවතිලා තියෙනවා. උතුරු කුරු දීපය අචිරවතී නදියට, ඒ කියන්නේ වර්තමාන මල්වතුවේට උතුරු දිශාවෙනුත්, උත්තර කුරුව මහා මේරුව හෙවත් වර්තමාන සමනල කන්ද පාමුලත් පිහිටා තිබී තියෙනවා. මෙම කාරණය සම්බන්ධව ත්‍රිපිටකයේද විස්තරයක් සඳහන් වෙනවා. මෙහි උතුරු කුරුවෙන් පිණ්ඩපාතය ලද බුදුන් වහන්සේ එය රැගෙන අනෝතත්ත්වවිල සමීපයට පැමිණ එය වැළඳූ බව මහා වංශයේ සඳහන් වෙනවා. එසේනම් අනෝතත්ත්වවිල උතුරු කුරුව සමීපෙහි පිහිටා තිබිය යුතුයි. ත්‍රිපිටකයට අනුව උතුරු කුරුව පිහිටා තිබී ඇත්තේ මහා මේරුව හෙවත් වර්තමාන සමනල කන්ද පාමුල. ඒ අනුව අනෝතත්ත්වවිල සමනල කන්ද අඩවියට ආසන්නයේ පිහිටා තිබිය යුතුයි. අනෝතත්ත්වවිල සහ ඒ අවට පිහිටි භූ විෂමතා දක්වන සිතුවමක් රන්ගිරි දඹුල්ල රජමහා විහාරයේ පිහිටි ලෙනකද ඇඳලා තියෙනවා. මහනුවර යුගයේදී මෙම විහාරය ප්‍රතිසංස්කරණය කරලා තියෙන නමුත් මෙම චිත්‍රය මහනුවර යුගයට වඩා පැරණි බව ඉතිහාස ගවේෂකයන් විසින් පෙන්වලා දීලා තියෙනවා. දඹුල්ල රජමහා විහාරයේ ඇඳ ඇති සිතුවම විස්තරාත්මකව හැදෑරීමේදී ඒ අවට පිහිටි ශාක සත්ව සහ භූ විෂමතා ලක්ෂණද මැනවින් පෙන්눔 කරන බව පෙනී යනවා. මේ වගේම සිතුවමක් බලංගොඩ කොට්ටිබුල්වල පුරාණ විහාරයෙන්ද හමු වී තියෙනවා. නමුත් එහි දිශානුයෝජනය මීට වඩා වෙනස් ආකාරයකට තමයි සිතුවම් කරලා තියෙන්නේ. මෙම සිතුවම් වලට අදාළ වපසරිය ත්‍රිපිටකයේ අටුවාවේද මනාව විග්‍රහ කරලා තියෙනවා. දඹුලු විහාරයේ ඇති සිතුවමට අනුව සැබෑ උතුර දැක්වෙන්නේ එම රූපයේ දකුණු පසින් බවත්, මෙය නිවැරදිව අධ්‍යයනය කිරීම සඳහා එම සිතුවම අංශක 90ක් වාමාවෘතව භ්‍රමණය කළ යුතු බවත් අපට වැටහි ගියා. එලෙස සටහන් කළ සිතුවමක් තමයි මේ දැක්වෙන්නේ. මෙය සමාජගත කරලා තියෙන්නේ අරියකම් මට්ටාන සංවිධානය විසින්. ත්‍රිපිටක අටුවාවේ සූත්ත අට කතාහි, අංගුත්තර නිකාය අට කතාවල, අට්ඨක නිපාත අට කතාහි, මහා වග්ගෝහි එන පහාරාද සූත්‍ර වර්ණනාවේ මෙන්න මේ ආකාරයට සඳහන් වෙනවා. එහි දිග පළලෙන් හා ගැඹුරෙන්ද 50 යොදුන් ඇති යොදුන් 150ක පිරිමඩුළු ඇති අනෝතත්ත්වවිල, කණ්ඩමුණ්ඩවිල, රතාකාරවිල, චද්දන්තවිල, කුණාලවිල, මන්දාකිනිවිල, සීහප්පපාතවිල යයි මහාවිල් සතක් පිහිටා ඇත. මෙහි සඳහන් වෙන්නේ හිමවත මැදයේ පිහිටි අනෝතත්ත්වවිල හා ඒ වටා පිහිටි විල් සම්බන්ධව. මේ සිතුවමේ කොටු හැඩැති රූපවලින් දක්වා ඇත්තේ අනෝතත්ත්වවිල සහ ඒ වටා පිහිටි අනෙකුත් විල්. ඒ අනුව අනෝතත්ත්වවිල පිහිටා ඇත්තේ හිමාල ඉහළ ප්‍රදේශයේ බව අපට වටහා ගන්න පුළුවන්. හිමාලය ඉහළ ප්‍රදේශය කියලා කියන්නේ වර්තමාන සමනල කන්ද අඩවිය ලෙස හඳුන්වනු ලබන ප්‍රදේශයට ආසන්නයේ ඊට ඉහළින් පිහිටා ඇති හෝටන් සානුව. මෙය සානුවක් ලෙස හැඳින්වීමට ප්‍රධාන හේතුව වෙලා තියෙන්නේ භූවිද්‍යාත්මකව ගත්තම කඳු මුදුනක පිහිටි තැනිතලා ප්‍රදේශයක් වීම. හෝටන් තැන්න ජලය සහිත ප්‍රදේශයක්ව පැවති බව ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ භූවිද්‍යාංශය හෝටන් තැන්නේ පස් සාම්පල් විශ්ලේෂණය කළ පරීක්ෂණයකින් පසු මේ වන විට තහවුරු කොටගෙන තිබෙනවා. වර්තමානය වන විට මෙම ප්‍රදේශයේ තිබූ ජලය හිඳී ගොස් තිබෙනවා. හෝටන් තැන්නේ තෘණභූමිය පුරා කළු පැහැති දියලු පස් ස්තරයක් දක්නට ලැබෙනවා. හෝටන් තැන්න ද්‍රෝණියේ පිහිටි බෑවුම් සහිත ප්‍රදේශය දිගේ පහළට යන විට මෙම දියලු පස් ස්තරයේ ඝනකම වැඩි වෙන බව හොයාගෙන තිබෙනවා. එය දීර්ඝ කාලයක් ජලය රඳා පවතුණු වැවක් හෝ විලක් වැනි ස්ථානයක පස් ස්තරයේ ස්වභාවයට සමාන අවස්ථාවක් බව
පර්යේෂකයන්ගේ මතය වෙලා තියෙනවා. දේශගුණික විපර්යාස පිළිබඳ අධ්‍යයනය කිරීම සඳහා එයින් 5 නියැදියක් රැගෙන පරීක්ෂාවට ලක් කළ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ පරීක්ෂණ කණ්ඩායමට එම 5 නියැදිය තුල තිබී ජලජ පරිසරයක තිබිය යුතු ශාක කොටස් සහ ජලජ ශාකයක පරාග සොයාගෙන තිබෙනවා. එම ශාක කොටස් සහ පරාගවල කාබන් කාල නිර්ණය කළ විට ඒවා අවුරුදු 15000ක් පමණ පැරණියයි හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව එම ප්‍රදේශයේ පුරාණ කාලයේ ජලයෙන් පිරී තිබූ බව නිගමනය කොට තිබෙනවා. හෝටන්තැන්න භූමියේ එම සාම්පල් පරීක්ෂාව සිදු කළ ස්ථානයේ ජලය රැඳී පැවතිය හැකිදැයි දැන ගැනීමට ඔවුන් සිදු කරපු මීටර් 2120 සමෝච්ච රේඛා අධ්‍යයනයෙන් එම මුළු ප්‍රදේශයම ජලයෙන් යට වී තිබුණු බවට සනාථ කොටගෙන තිබෙනවා. මෙවැනිම පරීක්ෂණයක් කැලණිය විශ්වවිද්‍යාලයේ මූලිකත්වයෙන්ද සිදු කර තිබෙනවා. ඉහත සඳහන් කළ ප්‍රතිඵලය හා සමාන ප්‍රතිඵලයක් එමගින්ද ඔවුන් නිරීක්ෂණය කරලා තිබෙනවා. ක්‍රිස්තු වර්ෂ 23ත් 79ත් අතර කාලයේදී ජීවත් වුණු රෝමානු ජාතික කතුවරයෙක් වූ ප්ලීනි ද එල්ඩර් විසින් රචිත The Natural History of Pliny Volume 2 නැමැති කෘතියේ 24 වන පරිච්ඡේදය යටතේ 53 වන පිටුවේ මෙරට පිළිබඳව හැඳින්වීමක් කරලා තිබෙනවා. They also informed us that in the interior there is a lake called Megisba, 375 miles in circumference, and containing islands which are fertile, though for pasturage only. In this lake, they informed us, 2 rivers take their rise, one of which, called Palus Immundus, flows into the harbor near the city of that name, by 3 channels, the narrowest of which is 5 stadia in width, the largest 15, while the other, Sidera by name, takes a direction northward, towards the Indian coast. එහි සඳහන් ආකාරයට රට අභ්‍යන්තරයේ මෙගිස්බා නම් විශාල ජලාශයක් තිබූ බවද එම ජලාශය තුල තෘණ වර්ග පමණක් වැවෙන කුඩා ප්‍රමාණයේ දූපත් තිබුණු බවද එම ජලාශය මූලික කොටගෙන උතුරු දිශාවට සහ දකුණු දිශාවට ගංගා ආරම්භ වූ බවද ඉන් එක් ගංගාවක නාමය පලසිමුන්ඩස් බවද එය වරාය ආසන්නයේ පිහිටි එම නම ඇති නගරය හරහා අතුගංගා 3ක් ඔස්සේ වැටී ඇති බවද එමෙන්ම සයිඩ හෙවත් සිදර නම් වූ අනිත් අතුගංගාව උතුරු දිශාවට වූ ඉන්දියානු වෙරළ බලා යන බවද මෙරට වැසියන් විසින් දැනුම් දීලා තියෙනවා. අනෝතත්ත්වවිල පිහිටි ප්‍රදේශය ලෙස හඳුනාගත් හෝටන් තැන්නේද වැවී ඇත්තේ තෘණ වර්ග පමණයි. ඒ අනුව ප්ලීනි ද එල්ඩර් විසින් සඳහන් කර ඇති මෙගිස්බා නම් විශාල ජලාශය හෝටන් තැන්නේ පිහිටි අනෝතත්ත්වවිල බවට අනුමාන කරන්න පුළුවන්. මෙහි සඳහන් තවත් විශේෂ කාරණයක් වෙන්නේ මෙම විලෙන් ගංගා දෙකක් ආරම්භ වන බව සඳහන් කරලා තිබීම. ඉන් එක් ගංගාවක් වරාය ආසන්නයේදී අතුගංගා 3කට බෙදී ගමන් කරන බව සඳහන් කරලා තියෙනවා. මහවැලි ගඟ සහ වලවේ ගඟ ආරම්භ වන්නේ හෝටන් තැන්න සමීපයෙන්. ඒ අනුව ප්ලීනි ද එල්ඩර් විසින් සඳහන් කර ඇති මෙම ගංගාව ගොඩවාය ආසන්නයේදී අතුගංගා 3කට බෙදී මුහුදට වැටෙන වලවේ ගඟ විය යුතුයි. එසේම ඔහු විසින් සඳහන් කර ඇති උතුරු දිශාව බලා ගමන් කරන අනෙක් ගංගාව මහවැලි ගඟ ලෙස සලකන්න පුළුවන්. ත්‍රිපිටක අටුවාවේ සූත්‍ර අට කතාහි එන පහාරාද සූත්‍ර වර්ණනාවේ ඊළඟ ඡේදයේ මෙන්න මේ ආකාරයට දක්වලා තියෙනවා. ඒවා අතරින් අනෝතත්ත්වවිල, සුදස්සන කූටය, චිත්ත කූටය, කාල කූටය, ගන්ධමාන කූටය, කෛලාස කූටය යයි මේ පර්වත පසෙන් වට කරන ලද්දේය. එහි සඳහන් වෙන්නේ සුදස්සන කූටය, චිත්ත කූටය, කාල කූටය, ගන්ධමාන කූටය සහ කෛලාස කූටය යන නම් වලින් එකල හැඳින් වූ පර්වත පහකින් අනෝතත්ත්වවිල වට වී ඇති බව. ඒ එක් එක් පර්වතයට අනන්‍ය ලක්ෂණත් ත්‍රිපිටකයේ විග්‍රහ කරලා තියෙනවා. මෙම සිතුවමේ
අනවතත්ත විලට ඊසාන දිග දිශාවෙන් දක්වා ඇත්තේ සුදස්සන කූටය. එහි මුදුන කවුඩෙකුගේ හොටයක් මෙන් වක් වී ඇති බව අටුවාවේ සඳහන් වෙනවා. එය වර්තමානයේ හෝටන් තැන්න වටා පිහිටි කඳුවලල්ලේ පිහිටා ඇති බෑන සමනල ලෙසින් හඳුන්වන කන්ද බව එහි මුදුනේ පිහිටීමෙන් අපට හඳුනා ගන්න පුළුවන්. එම කන්ද මුදුනේ පිහිටා ඇති ස්වභාවික හැඩය මෙම සිතියමෙහි මනාව දක්වලා තියෙනවා. සිතුවමෙහි අනවතප්ත විලට වයඹ දිශාවෙන් දක්වලා තියෙන්නේ ගන්ධමාන කූටය. එහි ඉහළ කොටසේ පැතලි බවින් ඒ කියන්නේ සානුමය බවින් යුක්තයයි දක්වලා තියෙනවා. එය වර්තමානයේ හෝටන් තැන්න වටා පිහිටි කඳුවලල්ලේ පිහිටා ඇති කුණුදිය පවුව ලෙසින් හඳුනා ගන්න පුළුවන්. මෙම පර්වතයේ ඉහළ පිහිටි ස්වභාවික පැතලි හැඩය සිතුවමෙහිද මොනවට දක්වලා ඇති බව පෙනී යනවා. මේ ආකාරයට අනවතප්ත විල වටා පවුරක් ලෙස කඳුවලල්ලක් නිර්මාණය වී ඇති බව අපට නිරීක්ෂණය කරන්න පුළුවන්. මෙම කඳුවලල්ලේ පිහිටි අන් කඳුවලට වඩා උස්ව පිහිටි නමුත් ආසන්න වශයෙන් එකිනෙකට උසින් සමාන වන කඳු පහක් පවතින අතර කලින් සඳහන් කරපු පරිදි ඉන් දෙකක් ත්‍රිපිටක අටුවාවට අනුව දැනටමත් හඳුනාගෙන තිබෙනවා. ඉතිරි පර්වත තුන පිළිබඳව දැනට අධ්‍යයනය කරමින් පවතිනවා. මේ ඡායාරූපයට අදාළව අනවතප්ත විල පිහිටා තියෙන්නේ කඳුවලල්ල තුල බලාකුළු පිහිටා ඇති ප්‍රදේශයේ. එවිට කඳුවලල්ලට පිට සිට බලන කෙනෙක්ට හැඟෙන්නේ වටේට පිහිටා ඇති පර්වත වලින් අනවතප්ත විල වසාගෙන සිටින ආකාරයක්. ත්‍රිපිටක අටුවාවේන පහාරාද සූත්‍ර වර්ණනාවේ ඊළඟ ඡේදයේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. පෙරදිගින් නික්මෙන නදිය අනවතත්ත විල තෙවරක් පැදගුණු කොට සෙසු නදී තුනට නොපැමිණ පෙරදිග හිමව්වෙන්ම මිනිස් පියසට නොගොස් මහ මුහුදට පිවිසෙයි. පැසුළු දෙසින්ද උතුරු දෙසින්ද නික්මෙන නදීහුද එසේම පැදකුණු කොට පැසුළු හිමවතින්ද උතුරු හිමවතින් මිනිස් පියසට නොගොස් මහ මුහුදට පිවිසෙයි. දකුණු මුවින් නික්මෙන නදිය එය තෙවරක් පැදකුණු කොට උතුරෙන් කෙලින්ව ගල්තලය මත්තෙන්ම යොදුන් සැටක් ගොස් පර්වතය පැහැර නැගී වටින් තුන් ගව්වක් පමණ දියදහර වී අහසින් යොදුන් සැටක් ගොස් තියක් ගල නම් ගලෙහි වැටුණේය. ත්‍රිපිටකයට අනුව අනවතප්ත විලේ සිට ප්‍රධාන දිශා හතර ඔස්සේ ගංගා හතරක් ආරම්භ වන බව අපට වටහා ගන්න පුළුවන්. මෙම සිතියමේද අනවතප්ත විලෙන් ආරම්භ වෙලා දිශාවන් හතරක් ඔස්සේ ගලා යන ගංගාවල් හතරක් දක්නට ලැබෙනවා. මෙහි උතුරු දිශාවට නිරූපණය කරලා තියෙන්නේ මහවැලි ගඟ ලෙසත් දකුණු දිශාවට නිරූපණය කරලා තියෙන්නේ වලවේ ගඟ ලෙසත් සිතා ගන්න පුළුවන්. සිතුවමට අනුව බස්නාහිර දිශාවට ඇඳ ඇත්තේ කැලණි ගඟ බවත් නැගෙනහිර දිශාවට ඇඳ ඇත්තේ උමා ඔය බවත් අපට වටහා ගන්න පුළුවන්. ත්‍රිපිටක අටුවාවේන පහාරද සූත්‍ර වර්ණනාවේ ඊළඟ ඡේදයේ තවදුරටත් මෙන්න මේ වගේ සඳහන් වෙනවා. දකුණු මුවින් නික්මෙන නදිය එය තෙවරක් පැදකුණු කොට උතුරෙන් කෙලින්ව ගල්තලය මත්තෙන්ම යොදුන් සැටක් ගොස් පර්වතය පැහැර නැගී වටින් තුන් ගව්වක් පමණ දියදහර වී අහසින් යොදුන් සැටක් ගොස් තියක් ගල නම් ගලෙහි වැටුණේය. ගල දියදහර වේගයෙන් බිඳුනේ එහි යොදුන් 50ක් පමණ වූ තියක් ගලා නම් වූ මහ පොකුණ හටගත්තේය. එය පොකුණේ ඉවුරු බිඳ ගලට පිවිස සැට යොදුනක් ගියේය. එයින් ඝන පොළව බිඳ උමගින් සැට යොදුනක් ගොස් වින්ධ්‍යා නම් වූ තිරිසන් පර්වතය පැහැර අතෙහි ඇඟිලි පස සමාන වූ ධාරා පසක්ව පවතී. ඒ අනුව දඹදිව මැදින් ගලන පංචමහා ගංගාවන් ආරම්භ වන අයුරු අපට වටහා ගන්න පුළුවන්. ගවේෂණය